මේ වීඩියෝ එක බලන ගමන් අල්මාරිය පොඩ්ඩක් ඇරලා බලලා ෆොටෝ එකක් දාන්න වීඩියෝ එකේ යටින්. අපිළිවෙල අල්මාරිය පිළිවෙල කරගන්න මේකෙන් දෙකක් දෙන්නෙකුට නොමිලේම ලැබෙනවා. හදිසි ගමනක් යන්න අල්මාරියේ ඇඳුමක් හොයනකොට සේරම ඇඳුම් ඇවිත් ඔයාව බදා ගන්නවනේ. යට ඇඳුම්, බ්‍රා, ඩෙනිම්, බ්ලවුස් සේරම එක ගොඩේ. අපිත් ඉතින් අහුවෙච්ච එක ඇඳගෙන යනවා. අලුත් අවුරුද්දට ගත්ත ඇඳුම් දැන් අල්මාරියේ දාන්න ඉඩ මදි. රෙදි වැඩි කියලා අලුතෙන් අල්මාරියක් ගන්න පුළුවන්ද? බැහැනේ. පොඩි ළමයින්ගේ අලුත් ඉපදිච්ච ළමයින්ගේ ඇඳුම් වුණත් පිළිවෙලට අහුරලා මේකේ තියාගන්න පුළුවන්. උදේට ඔෆිස් යද්දි කලබලට ඇඳුම් හොයන්න බැරි නිසා මම megadeals.lk website එකෙන් මේ ක්ලෝතින් ස්ටෝරේජ් බොක්ස් එක ගත්තා. මගේ ඇඳුම් පිළිවෙලට සැකසුරුවම් කරලා තියන්න. මොකද ඔෆිස් යද්දි ගමනක් යද්දි හදිස්සියට කලබලට හොයාගන්නම බෑ විශේෂයෙන් යට ඇඳුම්. මේ ක්ලෝතින් ස්ටෝරේජ් බොක්ස් එක ඇතුළතින් ස්ටේන්ලස් ස්ටීල් කූරු දාලා තියෙනවා. අවශ්‍ය වෙලාවට හකුලන්න දිග හරින්න පුළුවන් වෙන්න. මේ ක්ලෝතින් එක ස්ටෝරේජ් බොක්ස් එකක් රුපියල් 1080ක් තමයි වෙන්නේ. දිග අඟල් 18.5ක්, පළල අඟල් 11ක්, උස අඟල් 8ක් තියෙනවා. එක බොක්ස් එකක මම ඩෙනිම් 11ක් විතර දැම්මා. අනිත් එකේ නිතරම නැති වෙන මගේ යට ඇඳුම් දැම්මා. මේ බොක්ස් එක හොඳ ඝනකම බර දරා ගන්න පුළුවන් ඉම්පෝටඩ් මැටීරියල් එකකින් තමයි මහලා තියෙන්නේ. ඇඳුම් වැඩිපුර තියෙන අල්මාරි වල ඉඩ නැති කෙනෙක්ට පිළිවෙලට ඇඳුම් අල්මාරිය සැකසුරුවම් කරන්න අවශ්‍යම වෙනවා මේක. බෝඩිමක ඉන්න අයට, ඇනෙක්ස් එකක ඉන්න අයට වුණත් මේක මාරම වටිනවා. megadeals.lk website එකෙන් කාඩ් පේමන්ට් එකක් කරනවා නම් 105ක් තව අඩු වෙනවා. කොකෝ මින්පේ පේසි හරහා වාරික තුනකට ගෙවන්න ගන්නත් පුළුවන්. ඔයාගේ අපිළිවෙල අල්මාරිය පිළිවෙල කරගන්න. ලොකු ඩීල්ස් පොඩි මිලට ගන්න මෙගා ඩීල්ස් එකට එන්න.